ඉතින් වෙනද වගේම මතක් කරන්න ඕනි කීබෝඩ් කාමරේ YouTube නාලිකාවේ ආරමුණ තමයි සංගීතය පිළිබඳ මූලික අවබෝධයක් පමණක් තියෙන අයට කීබෝඩ් වාදනය ඉගෙන ගැනීමට ආධාරකයක් වීම. ඒ අනුව මේකේ ඩිස්ප්ලේ එක බලාගෙන වාදනය කරන්න පුළුවන් වෙන්න තමයි අපි වීඩියෝ එක හදලා තියෙන්නේ. ඒ වගේම වඩා තවිස්තරාත්මකව බලා ගන්න ඕන අයට නොටේෂන් එකත් මේකේ ඩිස්ප්ලේ කරන්න පුළුවන්. එහෙමනම් අද ගීතය තමයි ටීම් ජයරත්න මහත්මයාගේ වලාතීරින් එහා කියන ගීතය. මේ නොටේෂන් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකකින් බලා ගන්න පුළුවන්.